මේ තමයි මෙතන දවල්ට පේන විදිය. රෑට පොඩි සර්ප්‍රයිස් එකක් වෙන්නයි යන්නේ. ඒ මගේ හස්බන්ඩ්ගේ බර්ත්ඩේ එක. මං මේ පාර ඒක සෙලිබ්‍රේට් කරන්න තෝරගත්තේ ප්‍රින්ස් කබාන් එක. ඉතින් මට ඒකේ අයියා කන්ටැක්ට් කරලා දුන්නා අනු නංගිව. එයා තමයි මගේ කේක් එක හැදුවේ. ඉතින් එයාට කියපු විදිහට මෙයා හැම දේම බෑ කියන්නේ නැතුව කරලා දුන්නා. ඔන්න බලන්නකෝ රෑට මෙයා සර්ප්‍රයිස් වෙන විදිය. මේ කරුවලේම ඇවිල්ලා අපේ කෙනාව සර්ප්‍රයිස් කරන්න. ඔන්න බලන්නකෝ එයාගේ හිනාව. මං මේ ලෝකේ දකින්න ආසම දේ තමයි එයාගේ හිනාව. ඇත්තම කියනවා නම් මෙතන දවල්ට වගේම රෑටත් හරිම ලස්සනයි. වටපිටාවත් හරිම සුන්දරයි. ඉතින් මං බයක් නැතුව මෙතන රෙකමන්ඩ් කරනවා මේ වගේ ඔයාලගේ විශේෂ දිනයක් සමරන්න මෙතන ගොඩාක් හොඳයි කියලා. ඇත්තටම එයාලත් හරිම ගුණ යහපත් හරිම සුන්දර මිනිස්සු. අපිට එතනදි පොඩි යාළුවෙකුත් හම්බුණා. ඉතින් මෙන්න.